Hello guys, resourceICT YouTube channel එකට හැමෝම සාත්‍රයෙන් පිළිගන්නවා. ඉතින් අද ඉතාමත් පොඩි වීඩියෝ එකක් තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ මම. මොකද කලින් වීඩියෝස් ටිකක් එක්ස්ටෙන්ඩ් වුණ නිසා if statement එක ගැන කෙටියෙන් අද ඔයගලන්ට කියලා දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. තාමත් channel එක subscribe කරලා නැත්නම් මතක් කරලා channel එක subscribe කරන්න. ඉස්සරහට මේ වගේ programming languages ගොඩක් ඔයගලන්ට කියලා දෙන්න මම බලාපොරොත්තු වෙමින් ඉන්නවා. හරි. අපි යමු if statement එකට. ඉතින් ඔයගලන්ට if statement එකේ එහෙම නැත්නම් loops ගැන idea එකක් තාමත් නැත්නම් මම මීට කලින් සීරීස් එකක් කරා pseudocode flowchart ගැන. ඒ වීඩියෝ සීරීස් එකේ තියෙනවා if statement එක ගැන ඊළඟට loops ගැන. ඉතින් ඒක බලලා මේ වීඩියෝ එක බලන්න කියලා මතක් කරනවා. මොකද මේ වීඩියෝ එක ඇතුලේ මම ඉතා ඉක්මනින් Pascal වලින් කොහොමද if statement එකක් ලියාගන්නේ කියලා දෙන්නයි යන්නේ. ඉතින් basic structure එක මෙන්න මේ විදිහට තමයි යන්නේ. if කියලා දානවා. ඊට පස්සේ අපි condition එක දානවා. ඉතින් condition එකට ගොඩක් වෙලේට අපි comparison operators තමයි පාවිච්චි කරන්නේ. කලින් වීඩියෝ එකේ අපි කතා කරා. ඊළඟට then කියලා keyword එක දානවා. ඊට පස්සේ අපේ execute වෙන්න ඕන statement එක. එහෙම නැත්නම් අපි කියනවා මේකට body එක අපි ලියනවා. ඊට පස්සේ අපි else පාවිච්චි කරනවා. ඉතින් මේක ඇත්තටම ඉතින් මේක else ඊට පස්සේ else එකෙන් පස්සේ අපි statement 2 එක ඊළඟට end if කියලා තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මේක තමයි සරලවම pseudocode එකක් එක්කවා if statement එක ලියන විදිය. ඉතින් මම practical example එකක් එක්කම ඔයාලට පෙන්නන්නම් කොහොමද අපි if statement එක Pascal වලදී ලියන්නේ කියන එක. right. ඔයාලට මෙතන පේනවා මම program එක ලියාගෙනයි තියන්නේ. එතකොට මට ඉක්මනින් ඔයාලට මේක explain කරන්න පුළුවන් වෙන නිසා. ඉතින් පළවෙනි sentence එක කියනවා program new. ඉතින් මෙතනින් අපි program එකට දෙන නම තමයි specify කරන්නේ. ඊට පස්සේ var num1 num2 integer type variables දෙකක් තමයි අපි මෙතන හදලා තියෙන්නේ. ඊට පස්සේ අපි begin කරනවා. begin කරලා මම num1 කියන එකට 10 කියන value එක initialize කරනවා. ඊළඟට if කියන statement එක අපි start කරනවා if num1 greater than or equal 0. දැන් අපි condition එකක් දෙන්නේ. num1 greater than or equal 0 කියලා කියන්නේ condition එක. හරි. then ඒ condition එක satisfy වෙනවා නම් අපි begin end ඇතුලේ තමයි හැම වෙලේම body එක ලියන්න ඕනේ. ඒක ඔයාලා මතක තියාගන්න. මම right ln කරනවා greater than 0 කියලා. num1 ගේ value එක 0 ට වඩා වැඩි නම් හෝ සමානයි නම් තමයි අපි මෙන්න මේකට යන්නේ. මම මෙතන සමානයි කියන එක පොඩ්ඩක් අයින් කරන්නම්. if num1 greater than 0 then අපි ලියනවා right ln greater than 0 කියලා. ඒක අපි end කරනවා. ඊට පස්සේ අපි else if කියලා ඊළඟ condition එක පටන් ගන්නවා. ඉතින් එතනදී අපි කියනවා else if num1 equal 0 then right ln equal to 0. ඉතින් මේක 0 ට equal නම් අපි කියනවා equal කියලා ලියන්න කියලා. හරි. අපි ඒකත් end කරනවා. ඊට පස්සේ අපි else කියන statement එකට යනවා. else එකේදී වෙන්නේ අත්තටම greater than 0ත් නොවන 0 ට equal උත් නොවන සංඛ්‍යා තමයි මෙතනට එන්නේ. ඉතින් මේක ගැන ලොකුවට මම කතා කරන්නේ නැහැ. ඔයගලන්ට if statement එක ගැන මම කලින් pseudocode flowchart වලදී හොඳට කතා කරපු නිසා. ඉතින් එතනදී else කියන එක කියන්නේ අතරම less than 0 කියන එක. එතකොට අපි ඒක out කරනවා less than 0 කියලා. හරි. අපි මේක compile කරමු. errors මුකුත් නැහැ. run කරගන්න පුළුවන්. අතරම output එක එන්නේ greater than 0 කියලා. මේක 4 සැරයක් විතර print වෙලා තියෙනවා. ඒක ගණන් ගන්න එපා. මොකද මේ මම readln එක code එකේ end එකෙන් එළියට දාපු නිසා තමයි අතර මෙහෙම වුනේ. ඒක අපි code එක ඇතුළට දාන්න ඕනේ. අතර begin එකට පස්සේ අපේ right ln statement එක ලියනවා. ඊට පස්සේ අපි readln කියන statement එක දාන්න ඕනේ. prompt කරන්න අවශ්‍ය නිසා. ඊට පස්සේ තමයි අපි end දාන්න ඕනේ. ඉතින් ඇත්තටම අපේ input එක උනේ 10. ඉතින් 10 greater than 0 කියන එක
print වෙලා තියෙනවා. ඉතින් 4 පාරක් නෙවෙයි එක හරිනම් code එකේ එක පාරයි print වෙන්නේ. නමුත් මම අර readLN දාපු position එකේ issue එකක් තියෙන්නේ. මොකද මම if statement එකෙන් එළියටයි දැම්මේ. ඒක නිසා තමයි ඔය විදියට 4 සැරයක් ඔක print උනේ. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා for loop එක කොහොමද කරගන්නේ කියන එක. ඉතින් අදට මෙතනින් වීඩියෝ එක නතර කරනවා. හැමෝටම සුබ දවසක්.